විදාශී සමාජීය නොදුටු පැතිකඩ. ආයිබෝවන් සුබ දවසක්. ඉතින් අද ටෝක් විත් ආශී YouTube නාලිකාවත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙන්න. ඔයගොල්ලෝ දන්නවා මේ වේදිකාව හැම වෙලෙම දිගෑරෙන්නේ සමාජීය ප්‍රශ්නවලදී නොදුටු පැතිකඩ කතා කරන්නයි. ඉතින් මේ දවස්වල බොහොමයක් දෙනා කතා බහට ලක් වෙන සිද්ධියක් තමයි අනුරාධපුර ශික්ෂණ රෝහලේ වෛද්‍යවරිය ලිංගික අතවරයකට ලක්වීම සම්බන්ධයෙන් බොහෝ දෙනා විවිධ අදහස් ප්‍රකාශ කරනවා ඒ සම්බන්ධයෙන්. ඉතින් මේකත් එක්ක කතා කරන්න ඕනේ කියලා හිතපු දේ තමයි අද දවසේ. ඇත්තටම ඇයට කරන චෝදනා සහ ගොඩක් වෙලාවට අපි දකිනවා සමාජ මාධ්‍ය තුල මේ ගැන කතා බහ වෙනකොට විවිධ අදහස් පළ වෙනවා. මේ අදහස් අතරින් ගොඩක් දෙනා මේ සිද්ධිය කියන්නේ අර්ථකථනය කරන්නේ කොහොමද? දැන් උපදෙස් දෙනවා මේ විදිහට කරන්න තිබුණා නේ කියන එක. එකෙන් කීපයක් මම සඳහන් කරන්නම්. තවත් අපි විශේෂ කාරණාවක් මතක් කරන්න ඕනේ. මොකක් හරි මේ වගේ සිද්ධියක් වුණාම ඒක Tamanට වුණාම කොහොමද දැනෙන්නේ කියන එක පොඩක් අපි හිතන්න ඕනේ. ඕනම මේ වගේ ප්‍රශ්නයක් අපි කාන්තාවනේ. ඇය වෛද්‍යවරියක් වුණාට ඇයත් කාන්තාවක්, මිනිසෙක්. අපි ඒක විශේෂයෙන්ම මේ මතක් කරගන්න ඕනේ කාරණාවක්. මොකද වෛද්‍යවරියක් කියන තනතුර අපි පැත්තකටම දාමුකෝ. ඒ තරාතිරම පැත්තකටම දාමුකෝ. සමහර විට මේක අපි කියමු ඇඟලම් ශාස්ත්‍රයේ නියලන කාන්තාවකට සිද්ධ වෙන්න පුළුවන්. පාරාතු ගාන නගර සභාවේ පාරාතු ගාන කාන්තාවට වෙනවා. මේ ඔක්කොම අපිට කාන්තාව. ඒක පොදුයි. සමස්තයක් විදිහට අපි කතා කරනවා නම් කාන්තාවන් වෙනුවෙන් හඬක් නගරනවා නම් මේ වගේ දෙයකදී ඒක තනතුර ආදාළ වෙන්නේ නැහැ. හැබැයි මෙතනදී ගොඩක් අය මම දැක්ක සමාජ මාධ්‍ය තුල අදහස් ප්‍රකාශ කරලා තිබුණා. ඇය අර යම්කිසි ප්‍රකාශයක් දීලා තිබුණානේ. ඒකේ කට උත්තරේ කොහොම හරි මේනකොට මාධ්‍යයට දිගහැරලා තියෙනවා. මම දැක්කේ ඒක පාර්ලිමේන්තුවේ කතා බහට ලක් වෙනවා. එහෙම මාධ්‍යයට කොහොමද ඒ කට උත්තරේ ගියේ කියන එක නම් කොහොම හරි ඒක ගිහිල්ලා ඉවරයි. ඒ අනුව මිනිස්සු විවිධ අදහස් ප්‍රකාශ කරනවා. ඇය සාක්ෂි ටික අකාමකා දාලා ඇය මේ සිද්ධියෙන් පස්සේ හොඳට නාලා කරලා ඔක්කොම කරගෙන තමයි දුරකථන ඇමතුම අරගෙන තියෙන්නේ. සහ ඇයට තිබුණා ඒක වෙච්ච වෙලාවෙම තමන්ගේ ඇඳුම් එරිලා නම් ඒකට උඩින් රෙද්දක් දාගෙන ගිහිල්ලා ළඟම තියෙන පොලිසියට ගිහිල්ලා කටුතරයක් දෙන්න මේ වගේ විවිධ අදහස් සමාජ මාධ්‍ය තුල අදහස් දක්වලා තිබුණා. හැබැයි අපි මොහොතකට හරි හිතනවද අපි හැමෝම කාන්තාවනේ. කාන්තාව විදිහට මේ වගේ ප්‍රශ්නයක් අපිට වුණා නම් අපි කොහොමද ඒකට කටයුතු කරන්නේ? වෛද්‍යවරියක් කියලා එතන විශේෂ වෙන්නේ නැහැ. මොකද වෛද්‍යවරියක් නෙමෙයි මොන තනතුර දරුවත් කාන්තාවක් විදිහට අපි මේක ගත්තොත් ඒ වෙලාවට Tamanට බය දැනෙන්න පුළුවන්. හැමෝම ආසනේ ජීවත් වෙන්න. හැමෝම ඒ වෙලාවේදී බලන්නේ තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න. මොකද මැරෙන්න කවුරුවත් බය නැහැ කියලා කොච්චර කතාවට කිව්වත් අපි මැරෙන්න බයයිනේ. ඒක නැවි චුට්ටක් ලෙඩක් වෙච්ච ගමන් නෙටක් ගාලා බෙහෙත් ටික අරගෙන ලෝකේ ඉන්න හොඳම ડોක්ටර් වලලා පුළුවන් නම් පිටට ගිහිල්ලා කොහොම හරි ලෙඩේ හොඳ කරගන්න බලන්නේ. අපි මැරෙන්න තියෙන බය නිසා. ජීවත් වෙන්න තියෙන ආසාව නිසා. එහෙනම් ඒ වෙලාවෙත් අපි මේ වගේ කරදරයක් මොකක් හරි වුණාම අපිට අංකයකට හිතන දේ තමයි බය කියන දේ. අපිට ජීවිතය ආරක්ෂා කරගන්නේ කොහොමද කියන එක තමයි අපි පළමුව හිතන්නේ. ඒ නිසා වෛද්‍යවරියක් වුණත් ඇයටත් ඒ දේ හිතෙන්නේ නැති. සමහරක් විට අපි දන්නේ නැහැ මේ සිද්ධියෙන් පස්සේ ඇය ඒ කාමරය තුලට වෙලා කොච්චර වෙලා ඇඬුවද තනියම. ඇයට මොන වගේ දේවල් හිතෙන්නේ නැද්ද? කිසිම දෙයක් කරගන්න බැරුව මේ එක එක දේවල් හිතට එන්න පුළුවන්. එක එක දේවල් ඔලුවට එන්න පුළුවන්. ඒ අනුව නෑවයි කියන දේ ප්‍රකාශ කළා තිබ්බම ඊට පස්සේ මේ සිද්ධියෙන් පස්සේ මට ඇතුණ අප්‍රසන්නතාවයේ මත මං ගිහිල්ලා බාත් รู මෙට ගිහලා නෑවයි කියන එක. ඒකටත් මිනිස්සු අදහස් දක්වලා තිබුණේ. නෑවේ ඇයි? ඒ කියන්නේ නාන්න නැතුව ඒ සාක්ෂි තියාගෙන තමයි කියන්නේ වෛද්‍ය පරීක්ෂණයකට හරි යොමු වෙන්න ඕනේ කියලා. කොහොමද අපි එහෙම තීරණය කරන්නේ? ඔබට යම් කිසි සිද්ධියක් මේ වුණොත් මේ වගේ දෙයකට මුණ දෙන්න උනොත් ඇත්තම අප්‍රසන්නතාවය කියන දේ අපි හැමෝටම ඇති වෙනවා. මොකද අපි අකමැත්තෙන් කවුරු හරි පිරිමි කෙනෙක් අපිට ඒ වගේ දෙයක් නෙවුනොත් මුලින්ම අපිට අප්‍රසන්නතාවය ඇති වෙනවා. මොකද ඒක කැමැත්තෙන් නෙමෙයි සිද්ධ වෙන්නේ. ඒකාංක එක. එතකොට තමයි අපිට තියෙන බය. තමන්ගේ ඉගලට පිහියක් තියලා මේ ඒ දේවල් කරාට පස්සේ වීරක්‍රියා පාන්න පුළුවන්ද කියන එක මම නම් දන්නේ නැහැ. මොකද ඕනෙම කෙනෙකුට බයක් ඇති වෙනවා. ඒ කියන දෙයට ඒ වෙලාවට අවනත වෙනවා. මොකද දොර අරිනකොට දොර අරිනවා. ඒ වෙලාවට තියෙන බයනේ මරණ බය. මරයිදෝ කියන බයනේ හැම වෙලේම තියෙන එක. ඒක නිසා ඒක මම හිතන්නේ වෛද්‍යවරයෙක් නිසා ඇයට අත්දැකීම් තියෙන්න පුළුවන්. ඇයි මීට වඩා ක්‍රියාකාරී වෙන්න ඕනි කියන දේ නෙමෙයි කාන්තාවක් විදිහට බලන්න ඕනේ අපි මේ ප්‍රශ්නේ දිහා. මේ ඇයි කාන්තාවක් විදිහට බය වෙන එක සාධාරණයි. මොකද දඟලලා කරලා ඒව කරන්න ගියා නම් අපිට නම් හිතෙන්න පුළුවන් ඒ පිහින් අපේ බෙල්ල කපයිද? අපි මරයිද? එතරම් මරලා දාලා දුහයිද? ඔය වගේ දේවල් ඇයටත් එන්නේ නැති හිතට. ඉතින් අපි හැම දෙයක්ම සටහනක් තියෙනකොට හරි මොන හරි අදහසක් පළ කරනකොට ඒකෙන්
ඒක දකින සිද්ධියට මුහුණ දුන් කෙනාට මොන වගේ මානසික පීඩනයක් ඇති වේදෝ කියන එකත් අපි කල්පනාකාරී වෙන්න ඕනි. මොකද මේක අපි විශේෂයෙන්ම සඳහන් කරන්න පුළුවන් මේ වෙනකොට මාධ්‍ය හරහා ඇයිගේ පෞද්ගලිකත්වයට කිසිම හානියක් නොවන විදිහට කටයුතු කරන්නේ කියලා නිවැරදිව නිකුත් කරාම හිතන්නේ ඒක ඒ විදිහටම ක්‍රියාත්මක කරගෙන ආවා මේ වෙන තුරු සමාජ මාධ්‍ය වල ඇගේ ෆොටෝ එකක්වත් කිසිම නමක් ගමක් විස්තරයක් සඳහන් වෙලා නැහැ. මම හිතන්නේ ඒකට අපි කරු කරන්න ඕනේ. ඒක තමයි වෙන්න ඕනේ. අපි දකිනවා පහුගිය කාලවල මේ වගේ සිද්ධියක් සිද්ධ වුණාම මුලින්ම ඡායාරූපය පළ වෙනවා නම ගම විස්තර උපත්යේ ඉඳන්ම ඔක්කොම විස්තර සඳහන් වෙලා ඉවරයි. හැබැයි ඒක ගොඩක් වෙලාවට ඒ මනසට තවත් මානසික බලපානවා. මොකද මේ වගේ සිද්ධියක් වුණාම අපි 아무තෙන් කියන්න ඕනේ අතවරයකට ලකුණාට පස්සේ එහෙන් පිටිම මනස කඩාගෙන වැටෙනවා. මොකද එතනින් එහාට ඒක හදාගන්න සැහෙන කාලයක් යනවා. එතකොට ඒ වගේ සිද්ධාමයකට මුහුණ දෙන ඉන්න කෙනෙකුට අපේ එක අදහස අපි ලියන සටහන එයාට යාගේ මානසික සුවයට වෙන්න පුළුවන් මානසික පීඩනය තව වැඩි වෙන්න පුළුවන්. ඒ දෙක අනුව ඒ නිසා මම හිතන්නේ කාන්තාවෝ අපි එකට එකතු වෙලා මේ වගේ සිද්ධ වෙන මේ අසාධාරණ වෙනුවෙන් හඬ නගන්න අපි කාන්තාවෝ එකට එකතු වෙන්න ඕනේ. විවේචනය කිරීමවත් මේ විදිහට කරන්න ඕනි කියන එකවත් ඒකට එහෙම කටයුතු කරන එක නෙමෙයි. මොකද කාන්තාවක් විදිහට අපිට එයාට ශක්තියක් වෙන්න ඕනි. මම කියන්නේ මේ වෛද්‍යවරිය විතරක්ම නෙමෙයි. මොකද මේ වගේ දේවල් සමහරක් වෙලාවට ඇය සමාජ මාධ්‍ය හරහා දැන් මේ විස්තරේ ගියාට මේ සමාජ මාධ්‍ය තුල පළනවල කොච්චර දේවල් තියෙනවද? එතකොට සමහරක් අය මේක නීතියට යන්න බයයි. සමහර කට්ටිය මේ වගේ දෙයක් Tamanට සිද්ධ වුණාම ඒ ඉස්සරහට ගිහලා කියන්න බෑ. ලැජ්ජ වෙනවා. මේක පත්තරේයි, මේක ටීවී එකේයි හැමෝම දැනගන්නවා. මට බෑ ලැජ්ජයි. සමහරට දෙමව්පිය තමන්ගේ දරුවන්ට මොන වගේ දෙයක් වුණාම ගොඩක් වෙලාට නීතිය ඉස්සරහට යන්න බයයි. මොකද හැමෝම දැනගන්නවා. ඊට පස්සේ පාරේ බැහැලා යන්න බෑ. ඔය වගේ දේවල් ඕන තරම් සිද්ධි වෙලා තියෙනවා. ඉතින් අර සමාජයේ ඉස්සරහට මේ ප්‍රශ්න ගේන්න බය වෙලා තියෙනවා. එතකොට මේ මුළු සමාජය තුලින්ම ඇයට යම්කිසි නමට කැලලක් ඇති වෙනවා කියන බය තියෙනවා. ඒ නිසා ඇත්තටම ගරු කරන්න ඕනේ අදහස නම් සමාජ මාධ්‍ය තුලදී මේ ප්‍රවෘත්ති ප්‍රකාශ කිරීමේදී අයගේ පෞද්ගලිකත්වයේ සුරැකීම සම්බන්ධයෙන් ඒක ඉදිරියටත් වෙන්න ඕනේ. කියන්නේ මේ වගේ රටේ ප්‍රශ්නයක් වුණ කාටම හෝ ඒ කෙනාගේ පෞද්ගලිකත්වයට හානියක් නොවන විදිහට මේ විදිහට කටයුතු සිද්ධ වෙනක හොඳයි. ඉතින් මම නැවතත් මේක කියන්නේ මේ නොදුටු පැතිකඩ කතා කරනවා නම් එය කාන්තාවක් මිනිස්සෙක් කාන්තාවක් විදිහට මිනිස්සෙක් විදිහට බය කියන දේ ඇති වෙනවා. ඒක නිසා ඒක ගැන විවේචනය කර මේ විදිහට කරන්න මේ විදිහට කරන්න කියලා අපිට කියන්න බෑ. මොකද අපි එතන හිට ගත්තොත් අපිට මේ සිද්ධිය වුණා නම් කියන දේ පළමුව හිතන්න ඕනේ. ඉස්ලාම හිතන්නේ මං කාන්තාවක් විදිහට මට එදා ඒ දේ සිද්ධ වුණා නම් ඇත්තටම මාත් බය වෙනවනේ. මමත් මගේ ජීවිතය ආරක්ෂා කරගන්න මේ තමයි වෙලාවෙ හිතෙන්නේ. විශේෂයෙන්ම මරණ බය. විශේෂයෙන්ම ඒක දැනෙනවා. ඉතින් ඒ නිසා ඒ එක එක්කෙනාගේ ශක්ති මට්ටම අනුව තමයි ක්‍රියා කරන්නේ. සමහර කාන්තාව අපි දැකලා තිනවා මොකක් හරි පාර දෙනවත් නේද ප්‍රශ්නයක් අපර දෙකක් දීලා හරි බේරලා ඉන්න සත්‍යේ ඒ වගේ කාන්තාවක් ඉන්නවා. නමුත් හැමෝටම මේක කරන්න බෑ. සමහර පොඩ්ඩක් නැත්නම් අඬනවා ප්‍රශ්නයක් වුණාම. ඒ එක එක්කෙනාගේ දිවිතත්වය. මොකද හැමෝම එක වගේ නෑ. වෛද්‍යවරියක් වුණත් ඇයටත් අපිට කියන්න බෑ ඒ වගේ මේ කියන්නේ වෛද්‍යවරියක් විදිහට මේ මොහොතේ හිතන්න ඉඩ කඩ තියෙන්න පුළුවන් කියන එක අපිට නිගමනය කරන්න බෑ. ඉතින් ඒක නිසා මම කියන්නේ කාන්තාවක් විදිහට මේ වගේ ප්‍රශ්නයක් දකිනකොට අපි මානසිකත්ව හැංගීමෙන් ඒක දකින්න ඕනි සහ හිතන්න ඕනි. අපි යම් කිසි සටහනක් කරනවා නම් ඒක ගැන හිතන්න ඕනි. මොකද මේ හැම දෙයක්ම ඇගේ මානසිකත්වයට බලපානවා. මොකද ඇය විතරක් නෙමෙයි කවුරුන් හෝ මේ වගේ සිද්ධියකට මුහුණ දුන්නම විශේෂයෙන්ම මානසික පීඩනයක් ඇති වෙනවා. ඒක නිසා ඒ මනස සුවපත් වෙන ආකාරයෙන් යම් කිසි සටහනක් කට්ටි කරන්න පුළුවන් නම් ඒක ඇයට ලොකු ශක්තියක් වෙනවා. ඒ නිසා හැම දෙයක්ම මානසික හැඟීම් බලන්න. Tamanට උනාම මොන වගේද කියන හැඟීමෙන් විතරක් ඉඳලා බලන්න මේ දෙයක් කියන්න කලින්. මොකද ඇඟේ ඇඳුම ඉරිලා නම් රෙද්දක් පොරවගෙන පොලිසියට දුවගෙන යන්න ඒක කොහොමද කියන්නේ? ඒක කෙනාගේ අනුව අපිට එහෙම තීරණය කරන්න බෑ. ඒක වෙන්න ඕනි එහෙමයි කියලා. ඉතින් ඒ නිසා මොකද සමහරට අයත් මේ කම්පණයටපත් වෙන්නේ නැති. ඊට පස්සේ අඬන් අපි දන්න කාමරේ ඉඳගෙන ඇඬුවද කියලා. ඒ දේවල් කවුරුවත් දන්නේ නැහැ. ඒ නිසා ඇයගේ තියෙන අප්‍රසන්නතාවය මත අය නාකියාගෙන පිරිසිදු වෙලා සංසුන් කරගෙන ඊළඟට කරන්න ඕනේ මොකද්ද කියන එක සමහරට ඒකත් අයගේ උගත්කම මත ඇය ගත්ත තීරණයක් වෙන්න පුළුවන් සංසුන් භාවය. ඉතින් ඊට පස්සේ ඒ දුරකථන ඇමතුමක් කරගෙන මේ විදිහට ක්‍රියා කළා තියෙනවා. නමුත් ඒ ක්‍රියා කරන විදිය එක එක්කෙනා අනුව වෙනස් වෙන්න පුළුවන්. කොහොමද අපි ඒක තීරණය කරන්නේ මෙහෙම වෙන්න ඕනිමයි කියලා. ඒක නිසා මම කියන්නේ රටේ මේ වගේ ප්‍රශ්නවලදී අපි කාන්තාවෝ විවේචනය කිරීමට වඩා එකට එකතු වෙන්න ඕනේ. එතකොට තමයි මොකද අපේ සාධාරණත්වය, අපේ ඉල්ලීම්,
අපේ ආරක්ෂාව සුරක්ෂිතභාවය වෙනුවෙන් අපි හැමෝම එකට එකතු වෙන්න ඕනේ. කාන්තාවක් විදිහට ඒ දවසේ මේ රටේ පාරේ බැහැලා යන්න පුළුවන් සම්පූර්ණ ආරක්ෂාව අයිතිය නිදහස අපිට තියෙන්න ඕනේ. අපි ඒ වෙනුවෙන් මේ වගේ සිද්ධියකදී විශේෂයෙන්ම හඬක් නගන්න එකට එකතු වෙන්න ඕනේ. ඒ නිසා මම කියන්නේ සමාජ මාධ්‍ය තුල කොහොම වුණත් ප්‍රශ්නකදී ඒ ප්‍රශ්නේ Tamanට වුණාම දැනෙන්නේ කොහොමද කියන එක ඉස්සලම හිතන්න ඕනේ. ඉතින් අපි බලමු ඇයිගේ නම ගම විස්තර ඡායාරූප මොන යම් දෙයක් කරේ ඒක අදාළ වෙන්නේ නීතියට නීතිය කටයුතු වලට ඉදිරියට ඒ පරීක්ෂණ කරගෙන යන ඒවා අදාළ වෙයි. මතන සමාජ මාධ්‍යට ඇත්තටම ඒක අදාළ වෙන්නේ ප්‍රවෘත්ති ප්‍රකාශ කිරීමේදී නැවතත් ඒකට ගරු කරන්න ඕනේ කෙනෙක්ගේ පෞද්ගලික භාවය සුරකිමින් මේ සමාජ මාධ්‍ය තුල මේ විස්තර ප්‍රකාශ කරනවට මේ සටහන් කරනවට. ඉතින් ඔයගොල්ලෝ දන්නා ටෝක් ඉත්තාෂි YouTube නාලිකාවේ අපි ටිකක් කාලේ අරගෙන හරිය ප්‍රශ්නයක් දිහා බලලා ඒ කවුරුවත් නොදකින පැත්ත තමයි අපි මේ වේදිකාව තුළ කතා කරන්නේ. ඉතින් අද දවසෙත් කතා කරේ මේ සිද්ධිය ගොඩක් අයට නොතේරෙන නොදකින පැත්තක් තමයි මේ වේදිකාව තුළ සමාජයේ ප්‍රශ්න ඔබට දැනෙන අදහස. ඔබට යම් කිසි දෙයක මේක වෙන්නේ මෙහෙමයි මෙන්න මේකේ මේ වගේ පැතිකඩක් සමාජයේ නොදකින පැතිකඩක් ඔබට කතා කරන්න පුළුවන් නම් මම හැමදාම මතක් කරනවා මේ වේදිකාව ඔබටත් විවෘතයි. ඔබටත් ඇවිල්ලා ඔබේ අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් අදත් මම හිතන්නේ සමාජයේ ප්‍රශ්නය ගැන අපි මානසිකත්වයේ හැංගීමෙන් බලන්න ඕනේ තමයි නොදුටු පැතිකඩ. ඉතින් ටෝක් ඉත්තාෂි YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න අදත් ඔබට ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් ආයි දවසක හමු වෙමු. Talk with Ashi. Samajia Nadutu